අයිබෝවන් ඔයා මේක කරන්නේ Software Techno Hub YouTube channel එකේ Adobe Audition audio editor software එක ගැන කියන වීඩියෝ series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් අද පළවෙනි වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ audio clip එක තියෙන noise reduction එහෙම නැත්නම් background noise එක අයින් කරලා දාගන්නේ කොහොමද කියන එක ගැන. ඉතින් එකතු වෙලා ඉන්න අද වීඩියෝ එකත් එක්ක අපි කතා කරමු Adobe Audition කියන software එක භාවිත කරලා කොහොමද ඔයාගේ noise reduction කරන වැඩේ හරිම ලේසියෙන් කරගන්නේ කියන එක ගැන. YouTube channel එකට අලුත් කෙනෙක් නම් මතක ඇතුව subscribe කරන්න. එතකොට වීඩියෝ එකක් දැම්ම ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඉතින් වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. හරි ඉතින් මම මුලින්ම කරන්නේ Adobe Audition කියන software එක open කරගන්න එක. ඉතින් මම Audition කියන software එක උඩ මේ විදිහට simply click එකක් ලබා දෙනවා. click එකක් දීලා ඉවර වෙලා මෙන්න මේ ආකාරයට Adobe Audition software එක open කරගන්නවා. හරි software එක open කරාට පස්සේ ඔයාලා මේ විදිහ තමයි work pages කීපේ බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලා properties files ඒක වගේම editor මේ වගේ ගොඩක් options බලා ගන්න පුළුවන් මෙතන. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕන new project එකක් හදාගන්න එක. file option එකේ new කියන එකේ ඔයා මෙතන මේ audio file කියන එකට උඩින් තියෙනවා multi track session කියලා. අන්න ඒක ඔයා okay කරගන්න. එහෙමත් නැත්නම් ඔයාලට පුළුවන්කම තියෙනවා මෙතන උඩට ගිහින් file කියන තැන new කියන තැනින් මෙතන audio file කියන එක ලබා දෙන්න. එතකොට ඔයාලට පුළුවන් මෙන්න මේ වගේ ඔයාලට workspace එකක් හදාගන්න. ඉතින් මේක උඩ තමයි ඔයාගේ audio clip එක edit වෙන්නේ. ඊට පස්සේ ඉතින් මම කරන්නේ සරලවම මෙතෙන්ට import කරගන්නවා මට අවශ්‍ය file එක. ඉතින් මම මෙතන open file කියන එකට ගිහින් ඉවර වෙලා මගේ PC එකේ මම save කරලා තියෙන audio clip එකක් මෙතෙන්ට දාගන්නවා. ඉතින් මම මේ විදිහට පුංචි audio clip එකක් මෙතෙන්ට import කරගන්නවා. මෙන්න මේ ආකාරයට MP3 file එකක්. මෙන්න මේ විදිහට මම දැන් import කරගෙන තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ MP3 file එක. මේ විදිහට තමයි මගේ audio එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි. ඉතින් අපි මුලින්ම කතා කරමු මේ audio clip එකේ noise reduction කරන්න කලින් කොයි වගේ තත්ත්වයකද තියෙන්නේ කියන එක. මේ audio clip එක මම දැන් පොඩ්ඩක් play කරනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ වගේ අයිබෝවන් ඔයා මේක කරන්නේ Software Techno Hub YouTube channel එකේ Adobe Audition audio editor. ඉතින් ඔය වගේ තත්ත්වයක තමයි මගේ දැන් audio clip එක තියෙන්නේ. ඉතින් audio clip එක ඔයාලට අහගන්න පුළුවන් වුණා. ඒ වගේ noise reduction කරන්න කලින් අධික background noise එකක් එක්ක තමයි මගේ audio clip එක තියෙන්නේ. ඉතින් ඔයාලා මෙතන බලා ගන්න පුළුවන් වෙනවා audio clip එකේ මෙතන ලොකු noise reduction එකක් තියෙනවා noise එකක්. ඉතින් මේක remove කරගත්තේ නැත්නම් ඔයාගේ audio clip එක ගොඩක් unclear වෙලා තමයි තියෙන්නේ. ඉතින් අපි කතා කරමු මුලින්ම මොකද්ද කරන්න ඕන කියන එක. මුලින්ම මේ favorite කියන tab එකට යන්න ඕන. ඉතින් ඒක ඔයාලට කරගන්න බැරි නම් ඔයාලට මෙතන එකක් පෙන්වන්නේ නැත්නම් ඔයාලට කරන්න තියෙන්නේ මෙතන මේ window කියන එකට ගිහින් ඉවර වෙලා මෙතන පල්ලෙහාට එද්දි ඔයාලට favorite කියලා එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක on කරගන්න එක. on කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි මෙතනින් වෙනම favorite කියලා tab එකක්. ඊට පස්සේ ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ගොඩක් options මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔතනින් ඔයාලට පුළුවන්කම තියෙනවා noise reduction එහෙමත් නැත්නම් background noise remover එක බලා ගන්න. ඉතින් ඒකට ඔයා කරන්න ඕන මෙතන පල්ලෙහාට එද්දි ඔයාලට පුළුවන්කම තියෙනවා බලා ගන්න remove voice call කියලා එකක්. අන්න ඒක උඩ ඔයා ක්ලික් එකක් දෙන එක. ඒක දුන්නාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ loading එකක්. loading එක complete වෙනකම් පොඩ්ඩක් ඉන්න ඕන. ඉතින් ඔයාගේ system requirements අනුව මේකේ වේගය තීරණය කරගන්න පුළුවන්. හරි ඉතින් මේ විදිහට දැන් අපි අපේ audio clip එකේ noise reduction කරගෙන අවසන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ ආකාරයට ඔයාගේ audio clip එක. ඉතින් මම මේක පොඩ්ඩක් zoom කරගන්නවා මේ ආකාරයට. zoom කරගෙන ඉවර වෙලා දැන් අපි පොඩ්ඩක් මේක play කරලා බලමු. අයිබෝවන් ඔයා මේක කරන්නේ Software Techno Hub YouTube channel එකේ Adobe Audition audio editor software එක ගැන කියන වීඩියෝ series එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා දැන් අපේ audio clip එකේ තත්වය. ඉතින් ගොඩක්ම advanced විදිහට ඔයාගේ audio clip එකේ audio එකේ තිබ්බ background noise එක අයින් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ඔයාගේ audio clips වල
noise reduction කරගන්නේ. හරිම සරලයි. ඉතින් ඔයාටත් පුළුවන් මේ විදිහට මේක try කරලා බලන්න. ඉතින් ඔයාගේ YouTube channel එකක් කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඔයා background noise එක අධිකව record වෙන තැනක ඉඳන් මොකක් හරි voice over record එකක් කරන කෙනෙක් නම් ඔයාටත් පුළුවන්කම තියෙනවා මේ ආකාරයට ඔයාගේ audio clips වල තියෙන background noise එක remove කරගන්න. ඉතින් මේ විදිහට මම අද වීඩියෝ එකෙන් කතා කරේ Adobe Audition කියන audio editor software එක භාවිත කරලා කොහොමද ඕනම audio clip එක background noise එක remove කරලා අයින් කළාම දාගන්නේ කියන එක ගැන. ඉතින් එහෙමනම් මේ වගේ videos දිගටම බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න subscribe කරන්න කියලා පොඩි ඉල්ලීමක් කරනවා. එහෙනම් ඉතින් මම අද වීඩියෝ එකෙන් සමුගන්නවා. ඔබට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. Za uwe fru ik neem mij aan, nifta bang ting nikunting nari. Umpaya katos ake akatos ek kong talan na weruta yasi. Za uwe fru ik neem mij aan, nifta bang